ඉසිරින් තොරතුරු නිවැරදිව දැන්ම දැනගන්න අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න. මෙන්න දැන් ලැබුණු ඉතා කනගාටුදායක පුවතක්. මෙරට අතිශය ජනප්‍රිය ගීත රැසක් ගායනා කළ එම ගීත අතුරින් මෙම ගී පද අදටත් ඔබට ඇසෙන විට මේ ගායකයා සිහියට නැගෙනවා ඇති. නියරේ පිය නගලා, සන්තෝස වෙන්න ප්‍රීති වෙන්න, තනතිල්ල දිගේ වැනි ගීත අතුරින් ශ්‍රී ලාංකීය හදවත් අමන්දානන්දයට පත් කළ මෙරට බිහි වූ ප්‍රවීණ ගායන ශිල්පී සමන් ද සිල්වා මහතා මීට සුළු මොහොතකට පෙර අභාව ප්‍රාප්ත වී තිබෙනවා. මෙලෙස අභාව ප්‍රාප්ත වන විට ඒ මහතා 69 වන වියේ පසු වූවා. 1975 වසරේදී පමණ පූර්ණ කාලීන සංගීත දිවියට පිවිසි ඒ මහතා දශක හතරකට අධික කාලයක් මෙරට ප්‍රේක්ෂකයින් සිය ගීත හරහා අමන්දානන්දයට පත් කරනු ලැබුවා. ප්‍රවීණ ගායන ශිල්පී සමන් ද සිල්වා ගායකයාණනි, ඔබට උතුම් නිර්වාණ සුවයම ලැබේවා.